පන්දාගදන් ඒ පැත්තෙන්න්න මිනිස්සු ලිදේ වතුර බිවේ මේ අතුර බොන්ඩ බැරිතත්වකට පත්වනාට පස්සේ මිනිස්තුරන්න ගන්න කියා මාර්ගත් තිබෙන පාට පහිනක හැරමේ තියෙන පොල්ලු හමුදාවාවේ මේ වැලිවරීම බැලුම් හර බැලුම් හරටාවත් නීති විරෝධී විදිහට මේ වගේ දේවල් අරගෙන ගෙඩිට කතාවහමකිව ඕග පිය ඉංකරනවා තම ආරක්ෂලකම සාකච්චවත්යේද පරවහන්න බෑ එකන් ඒගුල දැනුවත් මේ හල වුණ කියලා හමුදාවතම වාහනට යන්න දුන්නත්තේ මේ තියෙන මිනිස්සු අතරින්ගේ වාහන හමුදාවල අතර කරන් තියන්නවා පිඩි තිබ්බා ගැහු අර ගහ පොලෝලින් ගැහවා තුවකෝලින් ගැහවා ගෙවල්ලට පැනල ගැහවා තිබ ටෙලිකොම් ආචරයට පැනල ගැහවා පල්ලියට ගිහිල්ල පල්ලිය ෆාදස්ලට ගැහවා යාඥා කර කර හිටපු මිනිස්සුන් අරගෙන පෝලිං කරලා ගහලා තිබ්බා එන්නෙක් වරන පාසල් ශිෂ්‍යෝ දෙන්නෙක් දෙන්නම් පාසල් ශිෂ්‍යෝ දෙන්නෙක් ඒ අවුරුද්දේ ඒලල කරන්න හිටපු එක්කෙනෙක් මරුණා මේ පල්ලිය ඇතුළතදී ගහලා මන සැමරුනේ හිම සාමකාමීව තිබ විරෝධතාවයට පහරදීලා තුන්දනෙක් මරලා පනහකට වැඩි පිරිසත් තුවාල කරලා එහෙම කරපු අයට නිදහස ඉන්න තියෙනවා නම් මුසාවියකින් නිදහස් වෙනවා නයි ඒක බරපතල තත්ත්වයක්. ආයුබෝවන් සුබ දවසක්. අදත් ජෙන් පොඩ්කාස්ට් වැඩසටහනේ තරා විශේෂ වැඩසටහනක් ඔබ වෙත ගෙනෙන්න සූදානම් අපි. මොකද මේ කතා කරන්න කටයුත්ත ඉතාම වැදගත් සහ ශ්‍රී ලංකාව ඉතාම ආන්දෝලනයට ලක්විච නඩු තීන්දුවක් සම්බන්ධයෙන් තමයි අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මැයි මාසේ 17 වෙනිදා ගම්පහ මහාධිකරණයේ විසින් තීන්දුව ලබා දෙනවා අවුරුදු 11ක් තිස්සේ විභාගණු රතුපස්වල දී අහිංසක සිවිල් වැසියන්ට වෙඩි තබා ඝාතනය කරපු ඒ වරදකරුවන් 4 දෙනා නිවැරදිකරුවන් බවට ඉතින් මේ හින්දා අද වෙනකොට විදිශේෂ්ඨ ඒ වගේම සිවිල් සමාජය ඒ වගේම මේ ගැටලුව හින්දා ප්‍රශ්නයට පත් වුණු ඒ ජනතාව දැඩි විමතියට පත් වෙලා සිටිනවා. මේ වගේ වෙලාවක අපි අවස්ථාවේ ජනතාවත් එක්ක හිටපු ජනතාවට ප්‍රවෘත්ති ගෙනාපු එක වාර්තා කරපු අපේ සහෝදර ජනමාධ්‍යවේදියෙක් අපිත් එක්ක ඉන්න තරුණ ජයවර්ධන. ඉතින් අපි තරුණොත් එක්ක කතා කරලා බලමු ඒ පරණ මතකයත් එක්ක සහ මේ ලැබිච්ච නඩුතු ඉන්දුවට මොකද වුනේ සහ ඉස්සරහට මොකද වෙන්නේ කියන කාරණාව ඉතින් වෙනදා වගේම ඉතාම ආදරෙන් තරුදුව පිළිගන්න අපේ වැඩසටහනට තරුදු අපි මුලින්ම ඔබට ස්තුතිවන්ත වෙනවා මේ පිළිබඳව සමාජය දැනුවත් කිරීමේ කටයුත්ත වසර 11ක් අඛණ්ඩ ඔබත් සහ ඔබගේ ජනමාධ්‍යවේදී සගයොත් එක්ක මේ සටන අරංගියාට සමාජ සිවිල් සමාජ ක්‍රියාකාරීන් ඒ වගේ මානව අයිතිවාසිකම් සංවිධාන මේවාදී ගොඩක් දෙනෙක් එක්ක මේ අයිති සටන ඉස්සරහට රංගියාට බොහොමත්ම ස්තුතියි. ස්තුති මට එන්න කිව්වට. හරි. අපි දන්නවා දැන් 17 වෙනි නඩු ඉදිරියට ලබා දීලා තියෙනවා බ්‍රිගේඩිය දේශප්‍රිය ගුණවර්ධන ඇතුළු සැකකරුවන් 4 දෙනා අධිකරණයේ නිදොස් කොට නිදහස් කරලා තියෙනවා. ඒ කියන්නේ ඔවුන් මිනිමරුවන් නොවන බවට අධිකරණයේ තීරණය කරලා තියෙනවා. හැබැයි ඒ එකම අධිකරණ මිනිසුරට ප්‍රකාශ කරලා තියෙනවා නීතිපතිගේ ගැටලුවකුත් මෙතන තියෙන බව. අපි තෙන්ට එමු මොකද්ද මේ උපතව කෝටික නඩු තීන්දුව කියන කාරණා. නමුත් 2013 කියලා කියන්නේ දශකයකට වැඩි කාලයක් අපේ මතකය පොඩ්ඩක් ආවර්ජනය කරගමු. මොකද උනේ 2013 7 වෙනි මාස 31 වෙනිදා ඇත්තම දිනේ 2013 7 වෙනි මාසේ පළවෙනිදා වෙන්න ඕනා. හරි. ඊට කලින් මම කිටින් කියන්නම් 1994 දී ගම්පහ දිස්ත්‍රික්කයේ වැලිවේරියේ නැදුංගම කියන ගමේ වෙනිග්‍රෝස් කියලා කර්මාශාලාවක් දැම්මා. මේ වෙනිග්‍රෝස් කියන කර්මාශාලාව අයිති ඩිප්‍රඩක් කියන කම්පැනියට මේකින් කළේ රබර් අත්වැසුම් හදන එක. මේ කර්මාශාලාව දාලා ටික දවසක් යද්දී ගැටලුවක් මතුණා. එකක් ශබ්ද දූෂණය, ඊළඟ කුඩු වගේ යම් මොන හරි දෙයක් ගෙවල් වලට එනවා කියලා ළඟපාත ගෙවල් වලට සහ වතුර අපවිත වෙනවා කියලා. ඒ අනුව 1997 ඉඳන් ගමේ මිනිස්සු මේ කර්මාශාලාවට එන ෆයිට් කළා. ඒකදී අනාවරණය වුණා 2007 සහ 2017 සහ 1997 සහ 2000 කියන අවුරුදු තුන ඇතුළතදී අනාවරණය වුණා. මධ්‍යම පරිසර අධිකාරීගුලගේ වාර්තාවක් කියලා තියෙනවා. ඒගොල්ලෝ පරිසර බලපත්‍රයේ දෙද්දී කන්ඩිෂන් එකක් දැම්මා. අපජලයේ පිරිපහදු කරන පද්ධතියක් නැතුව, ප්ලාන්ටයක් නැතුව මේක පටන් ගන්න එපා කියලා ඒ කන්ඩිෂන් එක කඩලා කියලා. සහ රබර් පරිශන ආයතනයේ කරපු පරිශන වාර්තාවක් තියෙනවා. ඒ කාලෙ වෙද්දී භූගත ජලයට එකතු වෙන මේ පිට කරන අපජලය නියමිත ප්‍රමිතියෙන් නැහැ කියලා. ඉතින් මිනිස්සු දිගින් දිගටම ෆයිට් කළා මේකට විරුද්ධව. යන්න පුළුවන් හැම රාජ්‍ය ආයතනයකටම ගියා.
ඒ ප්‍රදේශයේ ඉන්න හැම දේශපාලඥයෙක් ගාවටම ගියා. දැන් මේක වෙඩි තිබ්බේ මහින්ද රාජපක්ෂේ කාලේ වුණා. චන්ද්‍රිකා ජනාධිපතිනේ හිටියා. ඊට පස්සේ චන්ද්‍රිකාගේ ආණ්ඩුවට රනිල් වික්‍රමසිංහත් හිටියා. අගමැති විදිහට 2001 වගේ කාලෙදි මේ හැමතැනටම ගියා. මේ මිනිස්සු යන්න ඕන හැමතැනටම ගියා. අවසානයේ මිනිස්සු මේ කර්බන් ශාලාවට විරුද්ධව ක්‍රියාමාර්ග ගන්න කියලා ඉල්ලද්දි 2008 දී කර්බන් ශාලාවේ ප්‍රධානියා විදිහට හිටපු කර්බන් ශාලාව අයිති සමාගමේ වැඩිම කොටස් අයිති තිබ්බු ව්‍යාපාරික ධම්මික පෙරේර මහත්මයව BOI චේයාමන් විදිහට දැම්මා. BOI එක තමයි එතකොට මේ කර්මාන් ශාලා රදේශ වෙලා තියෙන්නේ. BOI එකෙන් තමයි මේක අදාළ දේවල් උනේ. පරිසර බලපත්‍රය පවනිකුත් කරන්නේ BOI එකෙන්. ඉතින් මිනිසුන්ට කර කියාගන්න දෙයක් නැතුව ගියා. මෙහෙම යද්දි 2013 වෙද්දි 2013 අප්‍රේල් මැයි ජුනි ඔය මාස ටික වෙද්දි මිනිස්සුන්ට වතුර බොන්න බැරි තත්වයකට ආවා. මිනිස්සු වතුර බොද්දි එක එක ලෙඩ හැදෙන්න ගත්තා. ඒකත් එක්ක ඉල්ලීමක් කළා මේ මිනිස්සු ගියා වතුර සාම්පල් ලගෙන වෝටර් බෝඩ් එකට. ගම්පහට අදාළව වතුර පරීක්ෂණ කළේ කඩවත. වෝටර් බෝඩ් එකට ගියාට පස්සේ වෝටර් බෝඩ් එක වතුර පරීක්ෂා කළා. කිව්වා වතුර බොන්න එපා. මිනිස්සු එතකොට උපන්දා ඉඳන් ඒ පැත්තේ ඉන්න මිනිස්සු ලිඳේ වතුර බිව්වේ. ගම්පහ පැත්තේ ගොඩක් අය බොන්නේ ලිං වතුර ඇත්තටම තවමත්. ඉතින් ඒ වතුර බොන්න බැරි තත්ත්වයකට පත් වුණාට පස්සේ මිනිස්සුරුන ගන්න ක්‍රියාමාර්ගයක් තිබ්බේ නැහැ පාරට බහින එක හැර. මොකද හැම දේශපාලඥයෙකුට කිව්වා, කටම කිව්වා, හැම ආයතනයකටම කිව්වා, පොලිසියට කිව්වා, හැමෝටම කිව්වා. ඒ අනුව තමයි 2013 ජූලි මාසේ 27 වෙනිදා මිනිස්සු පාරට වැස්සේ. 27 වෙනිදා ඉඳන් පළවෙනිදා වෙනකන් දවස් 5ක් එක දිගට මිනිස්සු සමකාමී විරෝධතා කළා. 31 වෙනිදා රෑ වෙද්දි මිනිස්සු රෑ වෙනකන් එක දිගටම කම්පැනි ගාව හිටියා, එළි වෙනකන් හිටියා දවස් ගාණක්. අන්තිමට මේකට විසඳුමක් නැති තැන පහුවදා පළවෙනිදා වෙද්දි අවට ගම්මාන හැම එකම මිනිස්සු රතුපස්සල කර්බන් ශාලාවට අමතරව බැලුම් හරහන්දියට, වැලිවිරි ටවුන් එකට, බිරිස්සත හන්දියට, මේ වගේ ළඟපාත විවිධ තැන්වලට එකතු වෙන්න පටන් ගත්තා. ඒ කියන්නේ 8 වෙනි මාසේ කියන්නේ අගෝස්තු මාසේ. ඔව්, 2013 අගෝස්තු මාසේ පළවෙනිදා වගේ. ඒ අතරතුර මිනිසුන්ට පණඩයක් ආවා. මිනිසුන් හැම එකතු වෙද්දි අංගන ආණ්ඩුව හිතුවා මිනිසුන්ව නවත්තන්න බෑ කියලා. ගෝඨාභය රාජපක්ෂ තොට්ටු ආරක්ෂක ලේකම් සාකච්ඡාවක් දෙන්න පොරොන්දු වුණා කියලා. අවුරුදු ගාණක් තිස්සේ නැති සාකච්ඡාවක් මිනිසු පාරට බැස්සට පස්සේ දෙන්න පොරොන්දු වුණා කියලා. ආරක්ෂක මාත්‍යංශයේ වාහනයකුත් එවලා තිබ්බා. ඒ වාහනේ ගමේ නියෝජිතව ටිකක් ගියා. ඒ ගියාට පස්සේ තමයි අතරම ප්‍රශ්න පටන් ගන්නේ. බ්‍රිගේඩියේ දේශප්‍රිය ගුණවර්ධන ඇතුළු හමුදා කණ්ඩායමක් රතුපස්සලට ඇවිල්ලා. එතකොට මේ සිද්ධිය වෙන අවස්ථාවේදී ඔබ සහ ඔබගේ සහෝදර ජනමාධ්‍යවේදීන් හිටියේ කොතනද? මම ඒ වෙලාවෙ එතන හිටියේ නෑ. මම ඊට කලින් දවස් ටිකෙම එතන හිටියා. මම කොළඹ ඔෆිස් එකේ හිටියේ. එතන දැන් මම ලංකාදීපින්දී අපේ පත්තරේ එතකොට ඉර දීපාධිකාරී. ඇත්තට මේ රතුපස්සල ඔය වතුර ඔය පළවෙනි උද්ඝෝෂණය ඉඳන් දිගටම හිටපු කීප දෙනෙක් ඉන්න එකක් දීපාධිකාරී එක්කෙනෙක්, ප්‍රධානම එක්කෙනෙක්. අනිත් එක්කෙනා ගයාන් මදුසං කියලා. යානන් දැන් නිර්මාධිකරණ නියලෙන්නේ නැහැ. ලෙක්චර් කෙනෙක් කැම්පස් එක. තව හිටිය උපාලි රණවීර, අජිත් මදුරප් පෙරම, ප්‍රේමලාල් වගේ බොහෝ මාධ්‍යවේදීන් ඔතන හිටියා. මුලින්ම හමුදාගේ කණ්ඩායම නුවර පාරදිගේ ඇවිදිලා අර ගම්පහට හැරෙන හන්දිය තියෙනවා, එතෙන් ඇවිල්ලා ගහනවා. ඒකේදී ජනමාධ්‍ය දිත්තුවාල වෙනවා, කැමරාව කුඩු කරනවා. ඊට පස්සේ බැඩුම් හර හන්දියට ඇවිදින් ගහනවා. ඒකෙදිත් මේ තියෙන ඇත්තට මේ හමුදාව ආවේ පොළු අරගෙන බලන්න පුළුවන්. මේ මම රවුම් කරලා තියෙන මේ තියෙන පොළු. එතකොට මම හිතන්නේ මේ නීතිපති ඒක දැන් උසාවි දිගේ විච්ච විදිහට හමුදාව නීති විරෝධී හැසිරුණා කියන සාක්ෂි නැහැනේ උසාවිය කියන විදිහට. එතකොට උසාවිය දිහා ඔප්පු කිරීම තියෙන නීතිපතිට, ඉතින් එහෙමනම් නීතිපතිට ඔප්පු කරලා නැහැ. නීතිපති මේ සාක්ෂි ඉදිරිපත් මේ සාක්ෂි ඉදිරිපත් කරලා නැද්ද කියලා අපිට බරපතල ප්‍රශ්නයක් තියෙනවා. මොකද මේ තියෙන්නේ පොළු. හමුදාව ආවෙම මේ වැලිවියරි නෙමේ බැලුම් මහර. බැලුම් මහරට ආවෙත් නීති විරෝධී විදිහට මේ වගේ දේවල් අරගෙන පොළු අරගෙන මිනිස්සු ගහලා පැන්නුවා. ඊට පස්සේ ඇත්තටම මෙතන ජර්නලිස්ට්රත් ගහලා තිබ්බා. මම කෝල් කළා. එතකොට යුද හමුදා මාධ්‍ය ප්‍රකාශක හිටියේ බ්‍රිගේඩිය රුවන් වණිගසූරිය. මම රුවන්ට කතා කළාම රුවන් වණිගසූරිය කිව්වා මේ ගෝඨාභය රාජපක්ෂත් එක්ක ආරක්ෂක ලේකම්, එයා කිව්වා එහෙම ආරක්ෂක ලේකම්තුමා එක්ක සාකච්ඡාවක් තියදි පාරවල් වහන්න බෑනේ, ඒ නිසා අපි අයින් කරන්න තමයි ආවේ. එතකොට දැන් ඔබ කිව්වා මේ ආරක්ෂක අමාත්‍යාංශයෙන් වාහනයක් ආව නියෝජිත කිහිප දෙනෙක් අරන් යන්න කියලා. ඔව්. එතකොට ඒ වෙලාව සහ දැන් ඔය කියන ඔබ කතා කරන රුවන්
සුරට කතා කරන අවස්ථාව වෙනකොට වෙලාව කොච්චර වගේ මංහිතන පැබාක් විතර දේ කියන්නේ ඔය රැස්වීම පටන්ගණ්ඩ ඔන්න මෙන්න තීදි තමන් මහිතන්නේ ගියපු වෙලාවත් එක ට්‍රෆික් එකයි ඔවත් එක්ක ලොකු වෙලාවක් ගියේ නෑ මේ බැලුම් මහරට එද්දී. බැලුම් මහර දැන් කොළඹට එන්න පැයභාගෙන් ඇත්තරම පුළුවන්කමක් නැහැ. ඒක තමයි අපි කියන්නේ මේ ගෝඨාභය රාජපක්ෂත් එක්ක තිබ්බ සාකච්ඡාවේ තීන්දුව දැනුම් දෙන්න බ්‍රිගේඩිය එතෙන්ඩාව කියන එක වැරදි කියලා අපි කියන්නේ. ඒ නිසා තමයි බලන්න පුළුවන් ලංකාදීපයේ වෙබ් එකේ තප්පරෙන් තප්පරෙන් හැම එකම අප්ඩේට් කරලා වෙලාවල් ටික බලන්න පුළුවන් කොහොමද වෙලාවල් තියෙන්නේ කියලා. එතකොට බ්‍රිගේඩියට කතා කරාම කිව්වා ඔව් අපි අයින් කරනවා තමයි. මොකද ආරක්ෂක ලේකම් එක සාකච්ඡාවක් තියෙද්දි පාර වහන්න බෑ. ඒ කියන්නේ ඒගොල්ලෝ දැනුවත් මේ ගහලා එළවනවා කියලා. මම ඉතින් කියහම ජර්නලිස්ට්ට ගහලා කියලා අපි හිතාමතානේ මේ ගැහුවේ එහෙම කියලා කිව්වා. ඊට පස්සේ මේ බැලුම් මහර හන්දියේ ගහලා අයින් කරලා මේ පින්තූරේ තියෙන බැලුම් මහර හන්දියේක මම පෙන්නුවේ. ගහලා අයින් කරලා වැලිවිරිය ටවුන් එකට ගියා. වැලිවිරිය ටවුන් එකට බැලුම් මහර හන්දියේ ඉඳන් සාමාන්‍ය දුරක් තියෙනවා. ඒ වෙලාවේ දැන් බැලුම් මහර හිටියේ 500ක් 600ක් 1000ක් ඔවගේ උපරිම ඉඳන් 1000ක්. හැබැයි වැලිවිරි ටවුන් එකේ වෙනකොට 5000කට වැඩි මිනිස්සු පිරීලා හිටියා. ඉතින් අපිට තේරෙනවා මේ මිනිස්සු 5000කින් ඉඳන් ඩීල ගහන්න ගත්තොත් මොන වගේ තත්ත්වයක් වෙයිද කියලා. මේ ඉතින් මම ඒ වෙලාවෙත් බ්‍රිගේඩියට කතා කරලා කිව්වා මේ පොලිමකින් හමුදා මාධ්‍ය ප්‍රකාශකයට මෙහෙම ප්‍රශ්නයක් එනවා බැලුම් මහරට ගියොත් එහෙම එක ලොකු මේ බැලුම් වැලිවිරට ගියොත් ලොකු ප්‍රශ්නයක් වෙනවා කියලා. ඒ වෙලාවෙත් එයා ගණන් ගත්තේ නැහැ. ඒ කියන්නේ මේගොල්ලෝ ප්ලෑන් කරලා ගහන්න ආවේ. හමුදා මාධ්‍ය ප්‍රකාශක දන්නවා. ඉන්න අය ඔක්කොම දැනගෙන තමයි ගහන්න ආවේ. මේ තියෙන්නේ ඒ වෙනකොට බැලුම් මහර තත්වය. ඇත්තටම මේ හැම එකම දැන් ඒක තමයි දැන් මේ නඩු තීන්දුවේ කසුන් දැන් මම ලිව්වෙත් ඒකයි. උසාවියෙන් මේ මිනිසුන් නිදොස් කොට නිදහස් කළා කියලා අපරාධ කළේ ඒගොල්ලෝ කියන එක නැති වෙන්නේ නැහනේ. මිනිස්සු 5000ක් 6000ක් දැක්කා. මීඩියා වල ගියා. වීඩියෝ තියෙනවා, ෆොටෝ තියෙනවා. ඉතින් ඒක තමයි කියන්නේ නැති වෙන්නේ නැහැ. දැන් මේ තියෙන්නේ එතන ඒ වෙලාවේ එකක් මේ මෙතන මම මේ රවුම් කරලා දෙන මිනි පෙට්ටියක් තියෙන්නේ. නඩු තීන්දුවත් කියලා තියෙනවා මිනිස්සු මිනි පෙට්ටියක් තියන් හිටියා කියලා. මිනි පෙට්ටියක් තියන් හිටියා කියලා එතන ඒක සාමකමි නොවෙන්නේ නැහෙනි. බලන්න පුළුවන් මෙතන කාගේවත් අතේ පොල්ලක් තියෙනවද, කඩු තියෙනවද, බෝම්බ තියෙනවද, මොනවත් තියෙනවද? කිසිම දෙයක් නැහැ. මිනිස්සු සාමකාමී. පාරේ හට්ටයක් ගහලා තිබ්බා ඒක ඇත්ත. ඒ හට්ටයක් ගහලා තිබ්බෙත් මිනිස්සු සාමකාමී වාඩි වෙලා ඉන්න. මේ එක පොලිසිය කෙනෙක් නැහැ, කිසිම කෙනෙක් නැහැ. පොලිසිය පැත්තකට වෙලා මිනිස්සුන්ට උද්ඝෝෂණ කරන්න ඉඩ දීලා තිබ්බා. ඊට පස්සේ මේ තියෙන්නේ මේ මම දැක්ක කියනවා මේ මිනිස්සු සාමකාමී නෙමෙයි කියන වාහනවලට යන්න දුන්නේ නැහැ කියලා. මේ මිනිස්සු ස්කූල් යන වගේ දේවල් එද්දී අයින් වෙලා වාහනවලට යන්න දුන්නා. ඊට පස්සේ මේ තියෙන හමුදාව එතෙන්ට එනවා. හමුදාව තමයි වාහනවලට යන්න දුන්නේ නැත්තේ. මේ තියෙන මිනිස්සු අතරින් ගිහපු වාහනේ හමුදාව ළඟ නතර කරන් තියන් ඉන්නවා මේ ස්කූල් යන එකක්. ඊට පස්සේ දැන් මං කියවන 5000ක් විතර මිනිස්සු ඉන්න තැනට හමුදාගේ බ්‍රිගේඩියත් එක්ක ආපු කණ්ඩායම එන්නේ අර මිනිස්සුන්ට පේන්න මිනිස්සු අවුස්ස ගන්න දෙපැත්තේ තියෙන පොලු කඩ. මං හිතන්නේ දැන් මේ මං ඉස්සෙල්ලා පෙන්නුවා පොලු අතේ තිබ්බා. ඊට අමතරව පොලු කැඩුවා. ඒ කඩපු පොලු වලින් තමයි මිනිස්සුන්ට ගහන්න පටන් ගත්තේ. මේක පැහැදිලි නෑ. ඔව් මේක පැහැදිලි නෑ. අතර මේ වීඩියෝ එකකින් ගත්ත එකකින්ද පොලු කඩනවා. පොලු කඩලා ඒ පොලු කඩන ගමන් මේගොල්ලෝ කරන්නේ මූණු කළු පාට පටියකින් බැඳ ගන්නවා. ඒ කියන්නේ මේ අඳුනාගෙන මෙටි තියාපට පස්සේ අඳුර ගන්න බැරි වෙන තමා මේ වැඩේ කරන්නේ. එහෙම තමයි ආවේ. එතකොට එහෙම ඇවිදිලා වැලිවියරි ඔයිසී එතන හිටියා. ඔයිසීත් එක්ක කතා කරලා මේ බ්‍රිගේඩ් ගිය තමයි දැන් මිනිස්සුන්ව විසුරවන්නද ඕනනම් පොලිසියට පුළුවන්නේ. ඔව් පොලිසිය හිටියා. කැරලි මර්ධන ඒවා හිටිබ්බා. ඒගොල්ලන්ට විසුරවන්න පුළුවන්. කිසිම කෙනෙක් විසුරෙන්නේ නැහැ. මිනිස්සු පොලිසියට ඇත්තටම ඕනවත් තිබ්බේ නැහැ. මිනිස්සු යවන්න. මොකද මිනිස්සු සමකාමීව හිටපු හින්දා. වැලිවියරි ගිය පොලිසිය ඒ වෙනකොට දන්නවා අවුරුදු ගානක් තිස්සේ තිබ්බ මේ ප්‍රශ්නේ. ඇවිදින්න මේ තියෙන බ්‍රිගේඩිය මේ රවුම් කරලා තියෙන බ්‍රිගේඩිය දේශපාලේ ගුණවර්ධන කතා කරනවා. දැන් මේ වෙලාවේ බලන්න මිනිස්සු හරිම සමකාමීව ඉන්නේ. කිසිම ප්‍රශ්නයක් නැහැ. කිසිම ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ මේ තියෙන තව එක දැන් ඔය නඩු තීන්දුවෙදිත් කියවුණා මිනිස්සු ප්‍රචණ්ඩකාරී මිනිස්සු තමයි හිටියේ කියලා. හැබැයි ඒ කතා සම්පූර්ණ බොරු. ඒව ඔප්පු කරන්න අපි ළඟ තියෙන මේ තියෙන මේ මිනිස්සු හිටපු අතරෙන් ගත්ත වීඩියෝ එකකින් මම ගත්තේ මේක. මේ වීඩියෝ ෆොටෝ ඕන තරම් තියෙනවා. මේ සාමකාමී මිනිස්සු අතරින් තමයි අපි බ්‍රිගේඩිය කතා කරන්නේ දේශප්‍රිය. ඉතින් මේ කිසිම ප්‍රශ්නයක් තිබ්බේ නැහැ.
මිනිස්සුන්ට අයින් වෙන්න වෙලාවිල්ලලා අයින් වුණේ තුහම ගහන්න පටන් ගත්තට පස්සේ තමයි මිනිස්සු කලබලකාරී වුනේ. සාමකාමී විරෝධතාව දවස් 5ක් තිස්සේ මිනිස්සුන්ට බොණ්ඩ වතුර නැති හින්දා තිබ්බ එකට එතකොට සාමකාමී මිනිස්සුන්ට තමයි ප්‍රහාර එල්ල කළේ. ඒකම බ්‍රිගේඩියර් මෙතෙන්ට ආපු ගමන් කළේ. දැන් ඔය සාක්කියක් තියෙනවා මානවික කෝෂ සභාවේ සාක්කි දුන්නා එක මිනිස්සෙක් අපේ ආරංචි දීපාධිකාරී මාධ්‍යවේදිනිය ඇතුළු මාධ්‍යවේදිරින් හිටියා. මේගොල්ලෝ එද්දී මම මේ ෆොටෝ එක මෙතන ගලවලා නැතුව සමහර විට මේගොල්ලෝ එද්දී බ්‍රිගේඩියර් එද්දී මේගොල්ලෝ වහලයක් කරුට නගිනවා. නගින්නේ හොඳට ෆුටේජ් ගන්න එද්දී. එතකොට දීපාව පෙන්නලා අර පට්ටබැල්ලි ගේන්න කියලා කිව්වා කියලා මානවිකයන් කොමසමේදී කිව්වා කෙනෙක්. එතකොට මාධ්‍යමේ තියෙන්නේ පහොද ලංකාදීප කිනීපේක දීපාධිකාරීට එන්න බැරි වෙන්නේ හිර කරලා තිබ්බත් වල්ලා බේත් ගන්නවත් බැරි වෙන්න. එතකොට දැන් මේව බොරු නම් ඒකල කියන්න එපා. දැන් හමුදාව තමයි මේව කළේ. වෙන පිටින් එවෙදින් කියලා නෑ. ඔය බ්‍රිගේඩිය දේශප්‍රිය ගුණවර්ධනගේ අනුදැනුම උඩ ඔහුගේ නියෝග මත කරපු ඒවා තමයි මේවා. එහෙම ජනමාධ්‍යවේදීන් උඹලින් අයින් කරලා ඒ වුණාට වීඩියෝ වුණා පිට ජනමාධ්‍යවේදීන් සහ මිනිස්සු වීඩියෝ කළා. ඒකෙන් මේ සාක්ෂි තියෙන තාම. ඊට පස්සේ තමයි ගහන්න ගත්තේ වෙඩි තිබ්බා ගැහුවා අර ගහපු පොළොව වලින් ගැහුවා තහතුවක් වලින් ගැහුවා දෙපැත්තේ තිබ්බ ගෙවල් වලට පැනලා ගැහුවා ටෙලිකොම් ආයතන තිබ්බ ටෙලිකොම් ආයතනෙට පැනලා ගැහුවා පල්ලියේ තිබ්බ පල්ලියට ගිහිල්ලා පල්ලියේ ෆාදර්ස්ලාට ගැහුවා හයිකෝට් එකේ එක්කෙනෙක් සාක්ෂි දුන්න ෆාදර්ස්ලාට ගැහුවා කියලා වසර දෙන්නෙකුට ගැහුවා කියලා පල්ලිය ඇතුලේ වෙඩි තිබ්බා. මේ තියෙන්නේ පහුවදා උදේ අපි ගිහිල්ලා ගත්ත ෆොටෝ එකක්. මේ පල්ලිය ඇතුලේ පරීක්ෂණ කරනවා පල්ලියේ බිත්තිවල ගොඩක් තැන්වල වෙඩි තිබ්බා වෙඩි සලකුණු තිබ්බා. ඊළඟට අපිට පවුල් පිටින් හම්බුණා පල්ලියේ යාඥා දැන් මිනිස් ගහන හින්දා මිනිස්සු යාඥා කරනවා පල්ලිය ඇතුලට ගිහිල්ලා යාඥා කර කර හිටපු මිනිස්සුන් අරගෙන පෝලිං කරලා ගහලා තිබ්බා වෙඩි තියලා තිබ්බා. ඊළඟට මේකේ තුන්දෙනෙක් මරුණානේ. ඔව් වෙඩි තියලා දෙන්නෙක් වරන පාසල් ශිෂ්‍යෝ දෙන්නෙක් දෙන්නම් පාසල් ශිෂ්‍යෝ දෙන්නෙක් ඒ අවුරුද්දේ ඒ ලෙවල් කරන්න හිටපු එක්කෙනෙක් මැරුණා මේ පල්ලිය ඇතුළේදී ගහලා ඒ මනුස්සයා මැරුණේ. ඉතින් එතකොට හමුදාව ඒ විදිහට මලේච්ච විදිහට හැසිරුණා. ඉතින් රහසට වෙඩි තිබ්බා කියලා මීඩියා වල වාර්තා කළා. මේ දැන් මේ නඩු තීන්දුවත් එක්ක මේ තින් අපි හොස්පිටල් එකට ගින් ගත්තා. මේ ළමයි ගත්ත එකට ගහලා සා වෙඩි තියලා මේ තියෙන්නේ. එතකොට මේ තව එක්කෙනෙකුට වෙඩි වෙදිච්ච එකක් හරි පැත්ත මන් දන්නේ නැහැ. මේ වෙඩි වෙදලා තියෙන තැන ආහසර තිබ්බ වෙඩි. මේ තියෙන්නේ මාධ්‍යවේදින දීපාධිකාරී තුවාල වෙච්ච එක. මේ මේ තරුණෙක් වෙඩි වෙදලා තියෙන තැන් මේ වගේ ඕන තරම් තියෙනවා. එතකොට ඇත්තටම මේ හමුදාව ඉතාම ම්ලේච්ච විදිහට හැසිරිලා මෙහෙම සාමකාමීව තිබ්බ විරෝධතාවයට පහර දීලා තුන් දෙනෙක් මරලා 50කට වැඩි පිරිසක් තුවාල කරලා එහෙම කරපු අයට නිදහස ඉන්න තියෙනවා නම් උසාවියකින් නිදහස් වෙනවා නම් ඒක බරපතල තත්ත්වයක්. උසාවිය කියන විදිහට දැන් නීතිපති තමන්ගේ වගේ කිමිෂ්ට කරලා නැත්තම් නීතිපති උත්තර දෙන්න ඕනේ වට. පැහැදිලිද? දැන් අපි එතෙන්ට යමු. දැන් කතා දැන් අපි නට අවුරුදු 11ක් තිස්සේ මේ නඩුව විභාග වුණා. විවිධ ආකාරයේ සජීවී ඇහිඳුරු සාක්ෂි වගේම ඔය වගේ වීඩියෝ සාක්ෂි ඡායාරූප බොහොමයක් අධිකරණ ඉදිරිපත් වෙන්නට තේ අවුරුදු 11 පුරාවටම. ඉතින් මෙහෙම තත්ත්වයක් තිබෙද්දී අපි වැඩසටහන මුලින්ම සඳහන් කර අධිකරණයේ කිව්ව කාරණාව මේ අය නිදොස් කොට නිදහස් කරනවා. හැබැයි හේතුව ප්‍රමාණවත් පරිදි රජයේ පැත්තෙන් නැත්නම් නීතිපතිගේ පැත්තෙන් අවශ්‍ය චෝදනා නිසි අවරෙන් ගුරු නොවීම කියන කාරණා ඔප්පු කරලා නැහැ කියලා. ඒ කියන්නේ දැන් මේකේ මුලින්ම කොළඹ පරාද කොටස තමයි විමර්ශන කළේ. ඒ විමර්ශනවලදී සම්පූර්ණයෙන් සාක්ෂියටපත් කළා. හයිකෝට් එකේදී සාක්ෂියව ඔයාලා වීඩියෝ වල දකින්න ඇති. මං හිතන්නේ රතුපස්සල සිද්ධිය මතක නම් ඒ විෂුවල් වල දකින්න ඇති. ආයේ ප්‍රමාණ එක දිගට රතිඤ්ඤා දානවා වගේ වෙලී තිබ්බේ. පහුදා උදේවිදි බුලට්ස් ටික අයින් කළා. හමුදාව සහ පොලිසිය එකතු වෙලා සෑහෙන්න අයින් කළා. අන්තිම ඉතුරු වුණේ 20යි බුලට්ස්. ඔව් ඒ මොකක් හරි වෙලා ඒ 20ක් හොයක් ඉතුරු වෙලා තිබ්බා. ඊට පස්සේ ලේ හොදලා දැම්මා. ඒතර කොළඹ පරාද කොටස්සේ සම්පූර්ණයෙන් විමර්ශනයටපත් කරන්න උත්සාහ කළා. ඊට පස්සේ අපි 2015 ආණ්ඩු මරණට පස්සේ 2015 පෙබරවාරි මාස 6 වෙනිදා ගිහිල්ලා පොලිස් පත්‍රිකකින් ඉල්ලීමක් කළා. පැමිණිලක් කරලා මේක අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට දෙන්න කියලා. ඊට පස්සේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව විමර්ශන කරලා තමා මේ තත්ත්වය හරි හොයාගත්තේ. මේ නඩුව පවරද්දී සාක්ෂි ලැයිස්තුවේ සාක්ෂිකාරයෝ හිටියා 205ක්. 60 ගණනයි නීතිපති කැඳෙව්වේ. එතකොට මේ 60 ගණන තෝරා පෙරගෙන කැඳෙව්වද සාක්ෂි යටපත් වෙන විදිහට කැඳෙව්වද කියලා නීතිපති උත්තර දෙන්න ඕන. දැන් ඇත්තරම ගතවතරද මෙතන ලොකු ප්‍රශ්නයක් තියෙනවා. දැන්
ස්ත්‍රී දූෂණයකදී මිනීමරුමකදී විශේෂයෙන්ම රජය තමයි චෝදනා අභිචෝදක පාර්ශවය නියෝජනය කරන්න කර යුත්තේ. මොකද ඒක පිළිගන්නේ මනුෂ්‍යයෙක් මැරීම ස්ත්‍රියක් දූෂණය කිරීම ඇවිල්ලා මේ රාජ්‍යයට එරෙහිව කරන අපරාධයක් කියලා තමයි ගණන් ගන්නේ. එතකොට ඒ වෙනුවට නීතිපතිට කියවෙනවා, සොලිසිටර් ජෙනරාල්වරුන්ට පඩිනට කියවෙනවා, සහ ඔවුන්ට තියෙන නීතිඥවරුන්ට, රජයේ නීතිඥවරුන්ට රජයේ ආරක්ෂාව සමගින් වරප්‍රසාද සහිත හොඳ වැටුපක් ගෙවන්න ලබනවා. ඉතින් මේ හැමදේම කරන්නේ පුරවැසියාගේ ආරක්ෂාව නේ. එතකොට ඒ කියන්නේ පුරවැසියා වෙනුවෙන් තමයි ඒ අය නඩු කතා කරන්න ඕනේ සහ සාක්ෂි ගොනු කරන්න ඕනේ කියන කාරණාව. ඉතින් ඇත්තට බලන් ගියාට පස්සේ දැන් ඔබගේ ඔබ ලියපු මේ ලිපියේ සඳහන් වෙනවා මේ නඩුව කතා කරන කාලය පුරාවටම ඒ නඩුව මෙහෙවර නීතිඥවරු සරින් සරේ මාරු කරා කියන කාරණාව. අවස්ථා 6ක දිගද කොහෙද මාරු කළාද තිබ්බ 7 වෙනි කියන අතකත අන්තිම නඩුව මෙහෙව්වේ. එක නඩුව මෙහෙවපන් වෙන්න එක ඔය හරස් ප්‍රශ්න ඔය නඩුව මෙහෙවන්න පැමිල්ල සාකි මෙහෙවන්න ආපු කෙනෙක් දැන් පාර්ලිමේන්තුවේ නියෝජ්‍ය මහලේකම් හෝ සහකාර මහලේකම් විදිහට ඉන්නවා. හංසබේරත්න තේ ඔයගේ සැරෙන් සැරේ කට්ටිය මාරු වුණා. අපි හිතන දැන් සාමාන්‍ය නඩුවක් දෙකේ විමර්ශන අවධියේ ඉඳන් නඩුව කරනකම්ම එකම කට්ටියක් අධීක්ෂණය කරනවනේ. අලුතෙන් සැරෙන් සැරේ කට්ටිය නඩුව විභාග වෙන අතරතුර කට්ටිය මාරු කරන්න ඒගොල්ලන්ට සාකි ගැනවත් සිද්ධිය ගැනවත් අවබෝධයක් නැහැ. ඇත්තටම අඛණ්ඩතාවය කියන එක කැඩීමක් වෙනවා. එතකොට මේ හිතාමතා මේක අවුල් කරන්න දැම්මද කියලා. දැන් ඊළඟට සමහර සාකි අපි දන්නේ නැහැ දැම්මද මේ නඩු තීන්දුව කිසිම තැනක සමහර දේවල් ගැන කතා වෙලා නැහැ. මේ තියෙන එක උදාහරණයක් මේ හමුදාවේ දැන් මේක සිද්ධ වෙච්ච එකම හමුදාවේ මූලික පරීක්ෂණ උසාවියක් පත් කරනවා. මේ මහින්දලා කාලෙම තමයි ඒ මූලික පරීක්ෂණ උසාවියෙන් බ්‍රිගේඩිය වැඩිකාරය කරනවා. ඒකේ තියෙන දැන් පැය 3ක් විතර වෙලා තිබ්බනේ. දැන් අපි හිතමු වාක් හරි ප්‍රශ්නයක් කළා වෙලා තිබ්බා කියලා ඒ වෙලාවේ අඩුම තර මේ වෙඩි නවත්තන්න කියලා නියෝගයක් නිකුත් කරන්න බ්‍රිගේඩියට අවස්ථාව තිබිලා තියෙනවා. දැන් මේකේ තියෙන දේ වෙඩි පාලනක් නිකුත් කළේ නැහැ කියලා ඒ මූලික පරීක්ෂණ උසාවි වාර්තාවේ තියෙනවා. මේවා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව මහේස්ත්‍රාත් උසාවි ඉදිරිපත් කළා. එතකොට මේ වාර්තා නීතිපති උසාවියට හයිකෝට් එකට සාක්ෂි විතර දැම්මද නැද්ද අපි දන්නේ නැහැ. මොකද මේ නඩු තීන්දුව කිසිම තැනක මෙහෙම එකක් ගැන නැහැ. එතකොට මේ ඡායාරූප ගැනවත් මේ වීඩියෝ ගැනවත් කිසිම දෙයක් නඩු තීන්දුවේ නැහැ. එතකොට දැන් නඩු තීන්දුවේදී නීතිපතිවද දැන් නඩු තීන්දුවක් දෙද්දි වරදින්න පුළුවන්. ඔව්. ඒ නිසා අභියාචන ක්‍රියාදාමයක් තියෙන්නේ. ඇපීල් කරන්න පුළුවන්කම තියෙන්නේ. එතකොට මේ නඩු තීන්දුවේදී අධිකරණය තීලා තියෙන තීන්දුවේ වැරදි තියෙනවා නම් නීතිපතිවරයා අනිවාර්යයෙන්ම අභියාචනා කරන්න ඕන. අපි දැන් ඉල්ලලා තියෙනවා නීතිපතිට මේකට තියෙන දවස් 14ක් කාලයක් විතරයි. එතකොට මේක දැන් මේ කෙලින්ම යන්න තියෙන සුප්‍රීම කෝට් එකට මේක ට්‍රයිලට් බාහ එකකින් අහපු හින්දා නීතිපතිකින් අපි ඉල්ලීමක් කළා මේක ඇපීල් කරන්න කියලා. තාම නීතිපතිගෙන් ප්‍රතිචාරයක් නැහැ. එතකොට විඳිතියන්ගේ පාර්ශවෙනුත් අභියාචනයක් කරන්න දැන් ඒගෙන බලමින් යනවා. නීතිපති මේක අභියාචනා කරන්නේ නැත්නම් ඒකෙන් පේන්නේ නීතිපතිගේ පැත්තෙන් තමයි උල තියෙන්නේ. පැහැදිලිව. එතකොට දැන් මේ ධම්මික පෙරේරාගේ සල්ලි වලටද මේක කළේ? එහෙම නැත්නම් එහෙම රාජපක්ෂලා ගිවමනාවටද? මේ විමර්ශන ගියොත් එහෙම හරියට නැත්නම් මේ බ්‍රිගේඩියල වැරදිකාරයෙ වුණොත් එහෙම ඊළඟ චන්දේට රනිල් වික්‍රමසිංහට බලපානවද? මොන වගේ නිසාද නීතිපති දෙපාර්තමේන්තුව මෙහෙම මේ නඩුව අවුල් කරන්න දේවල් කළේ කියලා නීතිපති කියන්න ඕන. එහෙමනම් ඒ නීතිපති දෙපාර්තමේන්තුවේ නිලධාරීන්ට විරුද්ධව මේ අල්ලස් එකයි අපරාධ විමර්ශන අංශයි විමර්ශන පටන් ගන්න ඕන. හරිනම් දැන් එතකොට මම කියාගෙන ආපු කාරණාවට ඇත්තරම මේ නීතිපති දෙපාර්තමේන්තුව මේ කියන්නේ අපි කියන විඳිතයන්ගේ පැත්ත ගන්නතෝ පීඩකයාගේ පැත්ත ගත්තට පස්සේ ඒ වගේම අපරාධ විමර්ශනය කරන්න තියෙන ආයතන ඇවිල්ලා අපරාධි සලකුණු හොයන්න තුව ඒවා හොදලා දානකොට බුලට් වල ඇමිනිෂන් වල කපු ඇහිදිනකොට පාරක් පාර ගිහිල්ලා මිනිස්සුන්ට මේ කියන්නේ ආයි නැවත පාරට බහින්න කියලාද? මිනිස්සු අන්තිමට දැන් රතුපසලත් උනේ ඒකනේ. මිනිස්සු නීත්‍යානුකූලව ගන්න පුළුවන් අන්තිම මොහොත දක්වාම ගන්න ඕන ක්‍රියාමාර්ග සියල්ලම අරගෙන අවසානයේදී පවා ඔවුන්ට ප්‍රචණ්ඩ කාර්යයක් ඇසුරුනා නම් එහෙම ඇසෙන්න සිද්ධ වුණේ මිලිටරි එකේ මැදිහත් වීමෙන් හින්දා. දැන් 2022 අපිට ඒ වගේ කාරණා කිහිපයක්ම අපි දැක්කා. අරගලයට ඇවිල්ලා පහර දුන්නා, නැත්නම් අරගල භූමියේ පිට තැන් තැන් වල ඉන්නකොට අපේ ජනතාව උද්ඝෝෂණ වලට මැද්දට පැනලා ඒක ප්‍රකෝප කරන්න පටන් ගත්තා. ඉතින් මේ ආකාරයට මේ දිගින් දිගටම මිනිස්සුන්ට කරදර කරලා ප්‍රජාතන්ත්‍රවාදය කියන එක මේ විහිළුවක් කර ගැනීම තුළ මොකක්ද මේ රජය සහ මේ නීතිය අපි කියමු අපේ ආණ්ඩුව කියලා. මේ ආණ්ඩුව මොකක්ද මේ මිනිස්සුන්ට කියන්නේ නැවතත් පාරට බහින්න කියලාද?
ඇතරම රතු පස්සලන පඩිතිබග ිච නැවතුන්න කියන කැපැනි අකුලන් යනකම මිනිස්සන්තිමට ගෝෂණය කලා අපි දැක්කන දෙැ රතු පස්සලට මොකවත් වෙන්න හම් මොකද වෙන්න ස්රහ සිද වෙනවා අපි දක්කන කැම්පස් කල උද්ගෝෂණ ලා හමුද පොළුවර හැපු හැටි ඊළඟට මේ මරදානේ මෑතක තිබ උද්ඝෝෂණයකට හමුදාව එපන්න රම් බැහැපු හැටි මා හමුදා මානිකංක විසම් සබට ඉල්ලකිව අපිට එන්න කිව්වොත් අපි අපේ විදිරතම විසිරවන්නේ. එතකොට ඒක අදාල ඇයි හමුදාව ගන්නන්නේ. එතකොට නියෝග ලබාදන පුද්ගලගතුව පැදිලි වරද ඔහු ඇයි හමුදාව ගන්න හමුදැන් උද්ඝෝෂණයක් කොළම තිබ ඔය හමුදාවෙන් හෝ පොලිසියෙන් ගෙව හැම උද්ඝෝෂණයක්ම ඉතාම සාමකාමි උද්ඝෝෂණ ප්‍රචන්්ඩේවට මේගොලු ගැහුවිනෑ ප්‍රචන්ඩ මෑතක තිබ එක ලොකු ප්‍රචන්ඩක තම ගෝල් ෆේස් එකට විදි ගහ එක ඒගොල්ලො නැවැත් වුණන පොලිසියවත් හමුදාවත් සනර්ශන්තල විදි හත් දේශමන්තුර විදි හත්ද එතකොට අනිත් හැම උද්ඝෝෂණයක්ම විසුරෝපයව ඔක්ම සාමකාමි උද්ඝෝෂණයක සාමකාමි උද්ඝෝෂණ විසුරවන තමා දැම හමුදාව ගන්න දැ මේ බරපතලම දේ තමා මේ නළු තීන් විදිත් කියලා තියෙනවා 2013 මහින්ද රාජපක්ෂ ගැසට්ටයක් ගහනවා සිවිල් පරිපාලන වැඩවලට සිවිල් මහජන ආරක්ෂාව සම්බන්ධ වැඩවලට හමුදාව ගෙන්නලා. එතකොට හමුදාව කියන්නේ ඒ ගැසට් එක තියෙනවා නම් අපිට කවුරුවත් එන්න කියන්න ඕන මොනසනකට එන්න පුළුවන්. ඒ ගැසට් එක රනිල් වික්‍රමසිංහ දැන් ආයෙ ගහනවා. එතකොට හමුදාවට ඕන සිද්ධියකට ඇවිදී මේ විදිහට මෙතියත් එන්න කියමු. දැන් රතුපස්සල කියන නිදහස් වෙලත් ඉවරනේ. කියයි අවුලක් නැත් කවුද හරි නිදහස් වෙනවා කියලා දාන්නවා ඒගොල්ලෝ. එතකොට අනිත් එක දැන් ওই මිනිස්සු සිරගතවත් නෙමෙයි හිටියේ මං හිතේ අප පිට හිටියේ මෙච්චර කාලයක් නේද? අප පිට හිටියේ ටික කාලයක් රිමාන්ඩේ ගිහදලා පස්සේ අපහම් වුණා. ඇත්තටම අපිට ප්‍රශ්නේ අපි කිසිම වෙලාවක කියන්නේ නැහැ මිනිස්සුන්ගේ පෞද්ගලික නිදහස අධිකරණ නියෝග නැතුව සීමා කරන්න ඕන කියලා හරි දීර්ඝ කාලිනව අප නැතුව රිමාන්ඩේ ගිහින්න ඕනේ කියලා හරි. අපි කියන්නේ දැන් ඉක්මනින් නඩු විභාගයක් තියලා සාධාරණ තීන්දුවක් දෙන්න කියලා. ඒතකොට මේ නඩු විභාගයේදී නිදොස් කර නිදහස් වෙනවා නම් දැන් මේ වගේ සිද්ධියක පැහැදිලි සාක්ෂි තියෙදි නිදොස් කර නිදහස් වෙනවා නම් නීතිපති කියන්න ඕනේ ඇයි ආයේ සාක්ෂි ඉදිරිපත් කරන්නේ නැත්නම් ඇයි ඉදිරිපත් කරන්නේ නැත්තේ කියලා. මේ සම්බන්ධයෙන් මානවිකම් කොමිෂන් සභාව පරීක්ෂණයක් කළා. මේ තියෙන එකේ නිර්දේශ මේකක් තියෙනවා. අහසට වෙඩි තැබුවෝ සෙබළුම් ප්‍රකාශ කළද අහසට වෙඩි තැබීම් පමණක් නොව උද්ඝෝෂකයන් දෙසට වෙඩි තබා ඇති බව තුවාල වී ඇති සහ මියගිය අයගේ අධිකරණ වෛද්‍ය වාර්තා සහ පශ්චාත්මන පරීක්ෂණ වාර්තා සහ අනෙකුත් සාක්ෂි සලකා බැලීමේදී අනතුරුව නිගමනය කරමු. උද්ඝෝෂකයන් විසිරුවා හැරීම සඳහා කඳුළු ගෑස් සහ ජල ප්‍රහාර ලබා දීම කැල්ලි මර්ධන කණ්ඩායම්වල සහාය ලබා ගැනීම සිදු කර ඇත්තේ හමුසාව විසින් වෙඩි තැබීම ආරම්භ කිරීමෙන් පසුව බව ඉදිරිපත් වී ඇති සාක්ෂි අනුව සනාථ වේ. දැන් මේකේ තියෙනවා මිනිස්සු කොහොමද හිටියේ මාධ්‍ය විදින්ට ගැහුවේවා. එතකොට මේව බොරු වෙනවද? හමුදායේ මූලික පරීක්ෂණ උසාවිය කරපුවා බොරු වෙනවද? එහෙම වෙන්නේ නැහැ. ඉතින් එතකොට අපරාධයක් වෙලා තියෙනවා. අපරාධකාරයෙක් ඉන්න අපරාධකාරයෙ බේරිලා තියෙනවා. කාගේ වරින්ද අපරාධකාරය බේරුනේ? ප්‍රශ්නය පැහැදිලි. මම හිතන්නේ උත්තරේ ඊට වඩා පැහැදිලි කමක් තියෙනවා. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා අපේ නීතිපතිතුමා ඔබතුමා මේ රජයේ නීති උපදේශකයා කිවට ආණ්ඩුවේ නීති උපදේශකයා කියන එක ඔබතුමා ගකාරයක් විතරයි. ඔබතුමා රටේ මිනිසුන්ගේ නීතිඥයා. ඉතින් මිනිසුන්ගේ ප්‍රශ්න වෙනුවෙන් ඔබතුමා කතා කරන්න ඕනේ. වරදක් වුණා නම් ඒක නිවැරදි කිරීම ඔබතුමා සතුවයි. මොකද ඔබතුමාගේ අතේ තමයි රටේ තියෙන ප්‍රධානම නීති ක්‍රියාවන්ම වෙන දෙපාර්තමේන්තුවක් තියෙන්නේ. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා තව පොඩි දෙයක්. මේ මේකෙන් ගෙන ලොකු වැරදි සංඥාවක් කියන්නේ ඒ තමයි ලංකාවේ උද්ඝෝෂණ කටුනායකට වෙඩි තිබ්බා. නඩු නැහැ. හලාවත ඇන්තනි වෙඩි දීලා මැරුවා. නඩු නැහැ. අතුපස්සල වෙඩි දීලා මැරුවා. නිදහස්. ඒක විතරයි නඩුවක් තිබ්බේ. අනිත් අම් මේකම කොහොම නම් නඩුවක්වත් තිබ්බේ නැහැ. එතකොට වෙඩි තියලා මරලා එහෙම සිද්ධියකට තිබ්බ එකම නඩුවෙන් මේකව නිදහස් වෙනවා කියන්නේ මේ පැහැදිලි සාක්ෂි තිබ්බ නඩුවකින් ඒක ඇත්තටම බරපතල ප්‍රශ්නයක්. මම හිතන්නේ හරිනම් පාර්ලිමේන්තුව සිලෙක්ට් කමිටිපත් කරන්න ඕන මේවට මේ නීතිපති ක්‍රියාකලාපයේ මේ සාක්ෂි දැම්මේ නැද්ද මොකද උනේ කියලා. එනේ වෙන හැම එකකටම සිලෙක්ට් කමිටි එක එකව දානවා මේකට නෑ. හරිනම් මේක ජනාධිපති කොමිසමපත් කරන්න ඕන කොහොමද මේක මේ නිදහස් උනේ කියලා මෙච්චර සාක්ෂි තියෙද්දි. පැහැදිලිවම දැන් අපි බලාගෙන ඉමු ඇත්තටම නීතිපතිතුමාගේ ඊළඟ ක්‍රියාකලාපය. දැන් දවස් අද මේ වැඩසටහන පටිගත කරන දවස වෙනකොට දවස් මම හිතන්නේ 17 18 19 20 21 අපි 21 වෙනිදා එක රෙකෝඩ් කරන්නේ දවස් 4ක් ගිහිල්ලා තියෙනවා. තව එතකොට ඔබ කිව්ව විදියට දවස් අපිට 11ක් විතර තව 11ක් තියෙන නිසා මේ නිවාඩු දවස් අරිනවා. ඒ දවස් 14 ගණන් කරද්දී රයිට් ඕකේ අපිට ඒ කියන්නේ ඉස්සරහ වෙසක් නිවාඩුව පහු කරලා තව දවස් කිහිපයක් අපිට තියෙනවනේ. හරි. අපි බලමු මොකද වෙන්නේ කියලා. සහ ඒ වගේ ඔබටත් සුබ පතනවා. ඔබ මේ කරගෙන ආපු සටන තව ඉස්සරහට ගෙනියන්න මේ බින්දිත පාර්ශවත් එක්ක
වෙනත් පාර්ශවයක් ඔස්සේ හරි එකැන වෙනත් නීතිම මාර්ගයක් ඔස්සේ එක ශ්‍රේෂ්ඨාධිකරණයට ගෙනයන්න. හැබැයි මේක ශ්‍රේෂ්ඨාධිකරණය ඉදිරියේදී ගත්තොත් ඉතාම ඇතිහාසික නඩි තීන්දුවක් වේවි. ඔහු ඇත්තටම මම හිතන්නේ එකක් දැන් එකක් මේක ශ්‍රේෂ්ඨාධිකරණය සලකලා බලනවා දැන් දෙකින් එක එකක් සලකලා බලලා තීන්දුවක් දුන්නොත් එහෙම ඒක තව එකක් ශ්‍රේෂ්ඨාධිකරණයක් කියනම නම් සාක්ෂි ඉදිරිපත් කළේ නැහැ කියලා අනිවාර්යෙන්ම මම හිතන්නේ නීතිපතිවරයාට විරුද්ධව නීතිමය ක්‍රියාමාර්ගයක් ගත යුතුමයි මේ නඩුව අවුල් කිරීම සම්බන්ධයෙන්. අනික මේ නීතිපතිර එල්ලවිච් පළවෙනි චෝදනාවනේ දැන් ගිය අවුරුද්ද පුරාවටම ගෙනාපු ඔන්ලයින් සේෆ්ටි බිල් එක ATB එක මේ හැම එකදීම පුනරුත්ථාපන ෆණත් කඩුම් බද මේ හැම එකදීම නීතිපතිවරයාට විරුද්ධව කියන්නේ එතන දොස් කියව අධිකරණ මේක කොහොමද ගේන්නේ කියලා නීති කියන කාරණා ගොඩක් දේවල් පහුගියේ කියලා නීතිපතිගේ භූමිකාව තව ළමයි 11 දෙනා පැහැර ගැනීම අතුරුදහන් කිරීම වගේ නීතිපති කියන එකේ තනිකර පත් වෙන ආණ්ඩුවට ඕන විදිහට කඩේ යන පුද්ගලෙක් බවට පත් වෙලා තියෙනවා. ඉතින් රතුපස්සලකේදී මම හිතන්නේ මන් දන්නේ ඒක කොහොමද කියන්නේ කියලා මේ ඉස්සරහදී මං හිතන්නේ බලමු. අපි තාම දැක්කේ නැහැ පාර්ලිමේන්තුවේ මේ සම්බන්ධයෙන් වචනයක් හරි කතා කරනවා. මේ වගේ බරපතල කාරණයක් සම්බන්ධයෙන් රතුපස්සල වෙච්ච ගමන් පහුවදා උදේ තෙන්නාවේ රණවිලික්‍රමසිංහ තමයි වැලිවේරිය පොලිසිය තුලට ගිහිල්ලා හිර කරන් හිටපු මිනිසු තුන්දෙනෙක් මිනිසු කීප දෙනෙක් බියරගෙන එළියට ගෙනාවේ. ඉතින් ඒ රණවිලික්‍රමසිංහ දැන් ජනාධිපතිලා ඉන්නවා. ඒ රණවිලික්‍රමසිංහ යටතේ නඩුව ගිහිල්ලා සැකකාරයෝ චූත්‍යෝ නිදොස් කර නිදහස් වෙනවා. ඉතින් රණවිලික්‍රමසිංහ මේ වෙලාවේ මොනවද කියන්නේ කියන එකත් මම හිතන්නේ වැදගත් වෙයි. හරි අපි බලාගමු මැතිවරණ වසරක්. ඒ වගේම මේක ඇත්තරම අපිට අදාහ ගන්න බැරි නඩු තීන්දුවක්. මොකද ඒක මහාධිකරණයේ තීන්දුවේදීම පව ප්‍රකාශ කිරීමේදී පව නිරුදුතුමාලා මේ බව කියලා තේනවා. ඒක ඇත්තරම නීතිපතිගේ ලොකු අඩුපාඩුවක් මෙතන තියෙනවා. ඉතින් අපිට අධිකරණයට දොස් කියන්න බෑ. අධිකරණය කරන්නේ අවශ්‍ය ඒ අවස්ථාවේ තියෙන සාක්ෂි කිරලමන්ලා අවශ්‍ය තීන්දුව తీරණය ලබා දීම පමණයි. නමුත් අපි තාමත් ශ්‍රී ලංකාවේ ශ්‍රේෂ්ඨාධිකරණය ගැන අපි විශ්වාසය තබනවා. අපිට තවමත් යන්න තියෙන එකම ආයතන එතන පමණයි. ඉතින් අපි ඒ නීතිය දෙවගෙනගේ සාධාරණ බව ගැන සහ මේ ලෝකයේ තියෙන ස්වභාවික යුක්තිය පිළිබඳව විශ්වාස කරමින් අපි බලාගෙන ඉන්නවා. සහ බලාගෙන ඉන්න විතරක් නෙමෙයි අපි මේ ගැන කතා කරනවා අවශ්‍ය ක්‍රියාමාර්ග ගැනීමට. අපේ ඉන්න පිරිස එක්ක අපි එකට ඉන්නවා. මේ කාරණා පිළිබඳව අපි සාකච්ඡාවක් අපි ඇති කරගමු අපි අතරේ. මොකද මේ වගේ සජීවී සාකච්ඡාවක් නැති වුණොත් සමාජය ඇතුලේ මේ ප්‍රශ්න වලට බල මේ මැදිහත් වෙලා ඉන්න පාර්ශව වලට ලේසි මේ වටපත් කරලා දාන්න. ඉතින් බොහොම ස්තුතියි සරුදු නැවතත් මේ වගේ කාරණා වලට මැදිහත් වුණාට. අපි බලමු ඉස්සරහදී නැවතත් හම්බ වෙලා මොකද වෙන්නේ කියලා මේ ගැන කතා කරන්න. ඉතින් බොහොම ස්තුතියි තරුදු. අද බොහොම ස්තුතියි කසොන් මට එන්න කිව්වට සමහර මේ ගැන කතා කළාට.